අයිබෝවන් ඉතින් 2024 අපි හැමෝටම සුබදායක අවුරුද්දක් නෙමෙයිනේ. මොකද බල්ල හැම එකටම වැට් ගහලා තියෙනවා. ස්මාර්ට්ෆෝන් වලටත් 118ක වැට් එකක් ගහලා තියෙනවා. එහෙන් බලද්දී අපේ රටේදී මිඩ් රේන්ජ් ෆෝන් එකක් ගන්න ගියත් ආසන්න වශයෙන් රුපියල් 60-70000කට වඩා වැඩි වෙයි කියන තැන ඉඳගෙන තමයි අද වීඩියෝ එක කරන්නේ. ඉතින් මට හිතුණා මගේ channel එක බලන්නේ ගොඩාක් සල්ලි තියෙන මිනිස්සු නෙමෙයිනේ. සාමාන්‍ය මට්ටමකින් බොහොම මාරුවෙන් සල්ලි හොයාගෙන ස්මාර්ට්ෆෝන් එකක් ගන්න අය. ඉතින් අන්න ඒ වගේ කෙනෙක්ට ආසන්න වශයෙන් රුපියල් 40000ට වඩා අඩුවෙන් ගන්න පුළුවන් හොඳම ස්මාර්ට්ෆෝන් එකක් ගැන කතා කරන්න. මොකද මේකේ 8GB RAM එකක් එනවා, 256GB internal storage එකක් එනවා. පොඩක් හිතලා බලන්න රුපියල් 40000ට වඩා අඩුවෙන් හෝ රුපියල් 50000 සීමාවේ තමයි මේ වෙනකොට ලංකාවේ 8GB තියෙන 256 internal storage එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් අපිට බලා ගන්න හම්බෙන්නේ. කොහොම නමුත් මේ තියෙන්නේ FreeYond කියන සමාගමෙන් නිෂ්පාදනය කරපු M6 කියන මොඩල් එක. මේක මම මිලදී ගත්තේ AliExpress එකෙන්. ඉතින් ඔයක ඕඩර් කරලා ආසන වශයෙන් දවස් 10කින් හෝ 12ක් ඇතුළත ගෙදරට ආවා. සහ මේකට වැට් එකත් වැදුනා, ටැක්ස් එකත් වැදුනා, TRCSL approved එකත් අරගෙන තියෙන්නේ. මේකට මට ඇත්තටම වැට් එක විදියට වැදුනේ මොකද මෙයාලා ඉන්වොයිස් එකේ සඳහන් කරලා තිබ්බේ $45යි කියලා. ඉතින් ඒකට වැට් එක වැදුනට පස්සේ මට රුපියල් 4500ක් ගියා TRCSL approved එක සහ 118 වැට් එකත් එක්ක මේක කස්ටම් එකෙන් ක්ලියර් කරගන්න. ඉතින් මේක ගොඩාක් අමාරු දෙයක් නෑ. පෝස්ට් ඔෆිස් එකෙන් ලියුමක් එනවා. ඒක අරන් ගියාට පස්සේ විනාඩි 10ක් 15ක් ඇතුළත මේක ඔයාට කස්ටම් එකෙන් ක්ලියර් කරලා TRCSL approved එකත් ගන්න පුළුවන්. ඉතින් මේ ගැන විශේෂයෙන් මම කතා කරන්න හිතුවේ මොකද රුපියල් 40000ට වඩා අඩුවේ 8GB RAM එකක් සහ 256GB internal storage එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ලංකාවේ නැති එක තමයි ප්‍රධාන වශයෙන්ම. කොහොම නමුත් මේක මම දවස් දෙකක් විතර පාවිච්චි කරා. බැටරි ලයිෆ් එක සහ සෑහෙන හොඳ යූසර් එක්ස්පීරියන්ස් එකක් මට මේකෙන් ගන්න පුළුවන් වුණා. ඉතින් ඒකින් තමයි මම මේක විදියට වීඩියෝ එකක් කරන්න හිතුවේ. කොහොම නමුත් මීට කලින් FreeYond කියන බ්‍රෑන්ඩ් එකේ ස්මාර්ට්ෆෝන් අපිට ලංකාවේ මිලදී ගන්න හම්බුනේ නැහැ. සහ මම දැක්කා කොළඹ මහරගම පැත්තේ මේ වෙනකොට සමහර ෂොප් වල මෙන්න මේ FreeYond කියන ස්මාර්ට්ෆෝන් අපිට අලෙවි කරන්න දාලා තියෙනවා. ඉතින් එහෙන් බලද්දි අපිට ලංකාවෙත් මේක සමහර විට ඔෆිෂියල් එන්න පුළුවන්. ඔෆිෂියල් ආවොත් අපිට සෑහෙන affordable price එකකට හොඳ ස්පෙක් තියෙන ෆෝන් එකක් අර කලින් MI ආව වගේ අපිට බලා ගන්න පුළුවන් වෙයි. කොහොම නමුත් මේ තියෙන්නේ FreeYond M6 කියන ඩිවයිස් එක ආපු බොක්ස් එක. මට පේනවා ඇති ටිකක් යුනික් බොක්ස් එකක්. නිල් පාටින් තමයි සම්පූර්ණ බොක්ස් එකම තියෙන්නේ. විශේෂයෙන් මේක සඳහන් වෙනවා 256GB ROM එකක් තියෙනවලු, 16GB RAM එකක් තියෙනවලු. කියන්නේ 8GB plus තව virtual 8GB add කරගන්න පුළුවන්. ඒ වගේම M6 කියලා සඳහන් වෙනවත් එක්කම පල්ලෙහා අපිට FreeYond logo එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි පල්ලෙහා සඳහන් වෙනවා official sponsor of the Badminton Association of Malaysia කියලා. කොහොම නමුත් මේක assemble කරන්න China වල. ඒ වගේම බොක්ස් එක ඇතුලේ අපිට විශේෂයෙන් බලා ගන්න හම්බෙන්නේ ස්මාර්ට්ෆෝන් එක. ඒ වගේම මේ වගේ transparent back cover එකක් එනවා. ඒකේ FreeYond කියලා සඳහන් වෙනවා. සහ SIM remote tool එක තියෙනවා, paperworks තියෙනවා, 10W charge එක තියෙනවා සහ type C cable එකකුත් බලා ගන්න පුළුවන්. මේකේ headset එකක් එන්නේ නැහැ. මේ තියෙන්නේ FreeYond M6 කියන device එක. ඇත්තටම අතර ගත්තකම මාර්ම ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා කියලා ඔයාලටම පේනවනේ. මොකද ග්ලාස් බෑග් එකක් වගේ තියෙන්නේ. නමුත් මේක ග්ලාස් නෙමෙයි, ප්ලාස්ටික් වලින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. නමුත් බැලුමට අපිට ග්ලාස් ෆීල් එකක් තමයි මේක අතට ගත්තම එන්නේ. ඒ වගේම තමයි ෆ්‍රේම් එකත් සෑහෙන හොඳ හයි ක්වොලිටි ප්ලාස්ටික් වලින් හදලා තියෙනවා කියලා අතට ගත්තම තේරෙනවා. මොකද අපි ගොඩක් ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරනකොට අතට ගත්තම තේරෙනවා මේක ගොඩක් චීප් ෆෝන් එකක්ද, හයි එන්ඩ් ෆෝන් එකක්ද, හයි ක්වොලිටි ෆෝන් එකක්ද කියලා. ඉතින් මේක සාමාන්‍යයෙන් ලංකාවේ රුපියල් 50000 60000 වගේ සීමාවේ තියෙන ෆෝන් වල තියෙන බිල්ඩ් ක්වොලිටි අපිට මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ලස්සන කැමරා ඇරේන්ජ්මන්ට් එකක් තියෙනවා. පේනවනේ මාර ගතිය එක. ඒ වගේම තමයි FreeYond logo එක බලා ගන්න පුළුවන්. සහ මේක අලුත් බ්‍රෑන්ඩ් එකක් හින්දා මේකේ button and ports ගැන කතා කරොත් මේකේ secondary noise cancellation microphone එකක් නැහැ. දකුණු පැත්තේ volume rocker සහ power key එක තියෙනවා. මේකේ fingerprint sensor එකත් include කරලා තියෙන්නේ. සාමාන්‍ය රුපියල් 40000ට වඩා අඩුවෙන් තියෙන සාමාන්‍ය හොඳ fast fingerprint sensor එකක් කියන්නවනේ මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ main speaker එක තියෙනවා, type C port එක තියෙනවා, main microphone එක සහ 3.5mm audio port එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම තමයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ එකයි speaker එකයි. කොහොම නමුත් මේකේ SIM tray එකට આવොත් මේක අපිට 3 card slot එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට SIM දෙකක් සහ 1TB වෙනකන් storage එක වැඩි කර ගැනීමේ හැකියාවක් තියෙනවා SD card එකක් දාලා. ඉතින් බාහිර පෙනුම ගත්තොත් ඇත්තටම රුපියල් 38000ක් රුපියල් 38000ක ෆෝන් එකක
ඕනෝටත් වැඩිය තියෙන පෙනුමක් තමයි මෙන්න මේ FreeYond M6 එකේ තියෙන්නේ. හරි මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 6.78ක Full HD Plus resolution එකකින් ආපු IPS LCD panel එකක්. ලංකාවේ මේ වෙනකොට අපිට ගොඩක් ස්මාර්ට්ෆෝන් වල ආසන්න වශයෙන් 50000ට වඩා අඩුවෙන් තියෙන ස්මාර්ට්ෆෝන් වල සාමාන්‍යයෙන් Full HD Plus resolution එකෙන් ආපු ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට තියෙන HD Plus resolution වලින් නමුත් මේක රුපියල් 40000ටත් වඩා අඩුවෙන් ගන්න පුළුවන් device එකක තියෙන හොඳම display experience එක ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. ඒක තමයි Full HD Plus සහ IPS panel එකක් තියෙන්නේ. කලර්ස් එහෙම සෑහෙන හොඳ මට්ටමකින් තියෙනවා. outdoor brightness එකට ආවත් nits 550කට වඩා වැඩි අගයක් තියෙන හින්දා සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට outdoor මේක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි Full HD Plus resolution තියෙන හින්දා මේකේ අකුරු එහෙම සෑහෙන sharp සහ clear විදියට මේක experience කරන්න පුළුවන්. ඉතින් IPS panel එකක් තියෙන හින්දා කලර්ස් එහෙම සෑහෙන හොඳ accurate විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ටිකක් ලොකු display එකක් හින්දා movies බලන්න, social media පාවිච්චි කරන්න මම හිතනවා මේ price range එකේ තියෙන හොඳ display එකක් තමයි මෙන්න මේ FreeYond M6 එකට මෙයාලා දීලා තියෙන්නේ කියලා. display එකට කරන්න කිසිම complaint එකක් නැහැ. සහ මේ price range එකේ අපිට punch hole cutout එකක් එක්ක ආපු display එකක් තමයි මෙන්න මේ device එකේ තියෙන්නේ. කොහොම නමුත් display එකට කියන්න තරම් ලොකු වරදක් නැහැ. මේ price range එකේ තියෙන හොඳ display එකක් කියලා අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ. නමුත් ප්‍රශ්නකට තියෙන්නේ මේකේ තියෙන්නේ 60 Hz refresh rate එකක් සහිත display එකක්. මං හිතුවා 90 Hz වත් එයි කියලා. හැබැයි මේ price range එකට මීට වඩා දෙයක් අපිට බලාපොරොත්තු වෙන්නත් බෑ. හරි මේකේ තියෙන main specification ගැන විශේෂයෙන්ම කතා කරන්නම ඕනේ. හේතුව තමයි මේක අපිට අද ගන්න පුළුවන් මුදලත් එක්ක සාපේක්ෂව ඕනවටත් වඩා වැඩියෙන් තමයි තියෙන්නේ. හේතුව තමයි 8GB RAM එකක් එනවා. ඔයාලට තවත් 8GB දාලා virtual add කරගෙන 16GB වෙනකම් මේකේ RAM එක expand කරගන්න පුළුවන්. ඒ වගේම තමයි 256GB internal storage එකක් එනවා. ඒත් එක්කම තමයි මේක අපිට බලා ගන්න හම්බෙන්නේ UniSoc Tiger T616 කියන 12 nanometer SoC එකක්. මේ SoC එක ගැන කතා කරොත් ඒ කියන්නේ Tiger T616 කියන්නේ සාමාන්‍යයෙන් Snapdragon 665 කියන chip එකට වඩා හොඳ performance එකක් දෙන්න පුළුවන් SoC එකක් හින්දා මේ price range එකේ තියෙන Snapdragon 665 එකට වඩා සෑහෙන හොඳ battery performance එකක් සහ overall performance එක ඒකට සාපේක්ෂව මෙන්න මේ UniSoc Tiger T616 තියෙනවා කියලා අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ. ඉතින් UniSoc කියන එක ගොඩක් smartphone වල අපිට මේ වෙනකොට බලා ගන්න පුළුවන්. මොකද Snapdragon chip එකකට වේදම් කරන ගාණෙන් භාගයකටත් වඩා අඩුවෙන් ඊට වඩා හොඳ performance තියෙන entry level සහ mid range chipset මෙන්න මේ UniSoc කියන සමාගමෙන් නිෂ්පාදනය කරනවා. ඉතින් එහෙම බලද්දි මේකේ තියෙන performance වලට මට කරන්න complaint එකක් නැහැ. මම මේ කතා කරන්නේ price range එකත් එක්ක බලද්දි RAM management එකත් හොඳයි සහ විශේෂයෙන්ම CPU throttling එක ගත්තොත් මගේ තියෙන සමහර flagship devices වලට වඩා හොඳ throttling එකක් මට මේකේ බලා ගන්න පුළුවන්. මොකද ගොඩක් වෙලාවට කොළ සහ කහ අගේ කියන level එකේ බලා ගන්න හම්බුණා. නමුත් flagship devices අපි දන්නවා ගොඩක් වෙලාවට red line එකටත් යනවා. නමුත් මේකේ එහෙම කිසිම issue එකක් නැහැ. ඒ වගේම තමයි මේකේ PUBG සහ Free Fire මම සෙල්ලම් කරලා බැලුවා. PUBG උනත් ඔයාලට HD settings වල ultra frame rate එකකින් මේකේ සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේ මේකේ benchmark score වලට આવොත් විශේෂයෙන්ම Geekbench එකේ single core score එක 447ක් සහ multi core එක 1601ක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක හොඳ අගයක් මෙන්න මේ තියෙන price point එකත් එක්ක බලනකොට සහ අර කලින් කියපු UniSoc Tiger 616 කියන SoC එකේ මේ වගේ performance එකක් ආපු එක ඇත්තටම සතුටු වෙන්න පුළුවන් මට්ටමකින් තමයි තියෙන්නේ. ඉතින් එහෙන් බලද්දි මේකේ display එක සහ performance වලට මට කරන්න complaint එකක් නැහැ. මේක අද දවසේ ඇතුළත ඔයාලට ලංකාවේ ගන්න පුළුවන් price range එකත් එක්ක සංසන්දනය කරාම. ඒ වගේම තමයි විශේෂයෙන්ම මම මේක දවස් දෙකක් විතර තමයි තාම වෙන්නේ පාවිච්චි කරන්න අරගෙන තාම මම මේක charge කරේ නැහැ. මොකද මේකේ තියෙනවා milliampere 5000ක battery එකක් 10 watt charging speed එකකුත් එක්ක. ඉතින් මෙයාලා සඳහන් කරනවා එක charge එකකින් පැය 17ක් video playback එකකට යන්න පුළුවන් කියලා. ඒක 150ක brightness එක දාගෙන සහ 150ක volume එක දාගෙන. ඉතින් පැය 17ක් ඉතින් ඒක ගොඩක් හොඳ අගයක්. ඒ කියන්නේ heavy user කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පැය 8කට වඩා වැඩි කාලයක් මේක screen on time එක බලා ගන්න පුළුවන්. එහෙන් බලනකොට බැටරි එකටත් මට කරන්න කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. සහ මේක ටික වෙලාවක් පාවිච්චි කරනකොට ගේම් එක ගහද්දි විතරක් සමහර තැන්වල ෆෝන් එක ටිකක් හීට් වුණා වගේ තේරුණා. නමුත් සෝෂල් මීඩියා පාවිච්චි කරනකොට සහ කැමරා එක පාවිච්චි කරනකොට මට ලොකුවට හීට් වීමක් මෙන්න මේ ඩිවයිස් එකේ බලා ගන්න හම්බුනේ නැහැ. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් ගොඩක්
ලංකාවේ තියෙන mid range phone වල අපිට gyroscope sensor එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් මෙන්න මේ FreeYond M6 එකේ අපිට proximity sensor එකක්, light sensor එකක්, accelerometer එකක්, compass එකක් සහ gyroscope එකක් වගේම fingerprint sensor එකකුත් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මේ sensors ටික අපිට බලා ගන්න හම්බෙන්නේ ලංකාවේ වුණත් රුපියල් 50000ට වඩා වැඩි smartphone වල විතරයි. හරි. කැමරාව ගැන කතා කරෝති. මේකේ sensors 3ක් තියෙනවා වගේ පේනවා. මේකේ ප්‍රධාන වශයෙන් මෙගාපික්සල් 50ක සෙන්සර් එකක් එනවා. අනිත් දෙක මැක්‍රෝ සහ ඩෙප්ත් විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙගාපික්සල් 8ක සෙල්ෆි කැමරා එකකුත් මෙන්න මේ ඩිවයිස් එකේ තියෙනවා. මෙන්න මේ පන්ච් හෝල් කටවුට් එකේ. ඉතින් කැමරා පර්ෆෝමන්ස් ගැන කතා කරොත් මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ගොඩක් ස්මාර්ට්ෆෝන් වල අපිට බලා ගන්න හම්බෙන්නේ මේ වගේ කැමරා සිස්ටම් එකක් තමයි. නමුත් විශේෂයෙන්ම කැමරාව බලාපොරොත්තුෙන් මිලදී ගන්න හිතන් ඉන්නවනම් ඒකට මම කිසිම වෙලාවක රෙකමන්ඩ් කරන්නේ නැහැ. මේකේ තියෙන්නේ ඇවරේජ් කැමරා පර්ෆෝමන්ස් එකක් විතරයි. නමුත් අර ගන්නම බැරි જાතිය ෆොටෝ වදින්නේ අපිට හොඳ ලයිට්ස් තියෙනවා නම් හොඳ ඩීටේල් එක අපිට මේකෙන් ඉමේජ් එකක් ෂූට් කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ වලට આવොත් මේක අපිට ෂූට් කරන්න පුළුවන් වෙන්නේ full HD 30 fps කියන ෆ්‍රේම් රේට් එකෙන් විතරයි. 60 fps වලින්ම ෂූට් කරන්න බෑ. සහ වීඩියෝ එකක් සාමාන්‍ය ෂූට් වෙන්නේ මෙගාපික්සල් 2.7ක වගේ රෙසොලූෂන් අගයකින්. ඉතින් කැමරාවට වැඩි අවධානයක් දෙන කෙනෙක්ට මේක කිසිම වෙලාවක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. කොහොම නමුත් මේකේ තියෙන ඩිස්ප්ලේ එක, බැටරි එක සහ performance මම හිතනවා මේ price range එකේ තියෙන හොඳම ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ FreeYond M6 කියන්නේ. ඉතින් මේක ඔයාලට මිලදී ගන්න අවශ්‍ය කරන link සේරම මම පල්ලෙහා description එකේ දාන්න. කිසිම විදිහකින් බය වෙන්න එපා. අනිවාර්යයෙන්ම මේක ගෙදරට එනවා. දවස් 10ක් විතර තමයි යන්නේ. පරිමුණොත් දවස් 15ක් යයි. ඉතින් ඕඩර් කළා දවස් 15ක් ඇතුළත ඔයාලට මේක ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් එකම අවුලකට මම දැක්කේ මේක සමහර මොකක් හරි ඉෂුව එකක් ආවොත් වොරන්ටි ක්ලේම් කරන්නේ කොහොමද කියන එක. එහෙමනත් අපි රටට යවන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක මොන විදිහේ process එකක් වේද කියලා මම දන්නේ නැහැ තාම. කොහොම නමුත් 118 වැට් එකත් එක්ක මට මේකට ගියේ රුපියල් 43000ක් වගේ මුදලක්. 43000කට මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් මට හොඳටම ප්‍රමාණවත් කියලා අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. කැමරාව ඇරෙන්න. මොකද මේකේ පෙනුම හොඳයි, ඩිස්ප්ලේ එක හොඳයි, බැටරි එක හොඳයි සහ පර්ෆෝමන්ස් සෑහෙන හොඳ මට්ටමකින් තියෙනවා. සහ මම මේකේ ලොකුම අඩුපාඩුවකට දැක්කේ ඩිස්ප්ලේ එකේ තියෙන මෙන්න මේ 60 Hz refresh rate එක විතරයි. ඉතින් 90 Hz වගේ ආවනම් මේක මීට වඩා මාකට් කරන්න තිබ්බ කියලා හිතනවා. කොහොම නමුත් මේ වගේ price range එකකට යන්න පුළුවන් හොඳ ඔප්ෂන් එකක් තමයි මෙන්න මේ FreeYond M6 කියන්නේ. මම කියන්නේ මේ වෙනකොට ලංකාවේ තියෙන මොබයිල් ෆෝන් වල තියෙන ප්‍රයිසස් එක්ක සංසන්දනය කරලා 40000ට වඩා අඩු ප්‍රොඩක්ට් එකක් නේ. කොහොම නමුත් ලංකාවේ තියෙන සමහර බ්‍රෑන්ඩ් වලට වඩා හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් සහ හොඳ පර්ෆෝමන්ස් එකක් මෙන්න මේ FreeYond M6 එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අලුත් අවුරුද්දේ අලුත් ෆෝන් එකක් ගැන තමයි කතා කරේ. මොකද මෙන්න මේ ඩිවයිස් එකට ගෙවන මුදලට සෑහෙන හොඳ ෆීචර්ස් මෙන්න මේ FreeYond M6 එකේ තියෙන හින්දා. හරි මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇති ඔයාලගේ දසුත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලනවා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.